ඔබේ සහයෝගය අත්‍යවශ්‍යයි. සංවිධායක මණ්ඩලය විශේෂයෙන් මතක් කරන්න කියලා කියනවා. පහුගිය දවස්වල අපේ කත්නෝරුවේ සිරි ධම්ම ස්වාමීන්ද්‍රයාණන් වහන්සේ පවසා සිටියා අපේ රටට සිදු වුණු මේ විපත නිසා මම නැවත බණට වඩින විට මේ ධර්මාසන මේ විදිහට අලංකාර කරන්න වියදම් කරන්න එපා කියලා. නමුත් ඔබ වහන්සේ ඉදිරියේම මා පවසා සිටිනවා අපි ඒ ගැනත් ඔබ වහන්සේගේ කතාවට අපි ගරු කරමින්, නමුත් මීට මසකට කලින් අපි මේ සියලු කටයුතු සංවිධානය කරලා තිබුණ නිසා අපි මේ දේවල් මේ විදිහටම සුන්දර විදිහට සූදානම් කළා. ඉතින් දැන් අපි සූදානම් මා නමස්කාර පූර්වකව ආරාධනා කර සිටිනවා හිඹුටුවැල්ගොඩ ශ්‍රී සුදර්ශනාරාමාධිපති අතිපූජ්‍ය රිදීගම ජිනාලංකාර ස්වාමීන්ද්‍රයාණන් වහන්සේට අද දවසේදී මේ පුණ්‍ය කටයුත්තේදී අනුශාසනා කතාව සිදු කරන ලෙසට. ගරු කටයුතු පූජනීය මහා සංඝරත්නයෙන් අවසරයි සද්ධාවන්ත පින්වත්නි. ඉතින් අද දවසේ අපට විශේෂ වූ දිනයක් දවසක්. මොකද ඔබ සියලු දෙනාම දන්න, අප දන්න, හඳුනන අපේ හාමුදුරන් වහන්සේ අප විහාරස්ථානයට නැවත වරක් වැඩම කරව ගන්නට අවස්ථාව ලැබුණා. ඒ නිසා හැම දෙනාටම සතුටු වන්නට පුළුවන්. ඉතින් කාල වේලාව බොහෝ ඉක්ම ගිහිල්ලා තියෙන නිසා බොහෝම කෙටියෙන් අපේ හාමුදුරන් වහන්සේ පිළිගැනීම මම සිද්ධ කරන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් අද දවසේදී මෙම පින්කම සිද්ධ කරනු ලබන්නේ මීට වසර 3කට පෙර නැසී ගිය එච්.ඒ. ප්‍රේමාවති උපාසිකා මාතාවට පින් අනුමෝදන් කිරීම සහ E.H. Chandravansa පියාණන්ට නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කිරීම සහ පවුලේ සෙමට සෙත සාන්තිය ප්‍රාර්ථනා කරමින්, ඒ වගේම එස්.කේ. ප්‍රේමරත්න පියා එච්.එල්. පියසීලි ලියනගේ සහ පවුලේ දූ දරු පිරිස ඇතුළු සැමට සහභාගී වූ සැමටත් නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කිරීමත්, ඒ වගේම හිඹුටුවැල්ගොඩ එක්සත් තරුණ කැල සහ හිඹුටුවැල්ගොඩ මිතුරෝහි සියලුම සමාජිකයින් ඔවුන්ගේ පවුල්වල සියලු දෙනාට සෙත ශාන්තිය ප්‍රාර්ථනා කරමින් මෙම කටයුත්ත සිද්ධ කරනු ලබනු. ඊට අමතරව විශේෂයෙන් මතක් කරන්නට ඕන, මේ සියලු දෙනාම එකතු පහදා වෙලා මතක් කරන්නට ඕන ඉතාමත්ම කෙටියෙන් විශාල කටයුතු රාශියක් සිද්ධ කරන පිරිසක් විහාරස්ථානයට, ඒ වගේම ගමේ විශේෂ කටයුතු සිද්ධ කරන පිරිසක් මේ පිරිස. ඉතින් බොහෝම කෙටියෙන් මතක් කරනවා. ඉතින් ඒ අයගේ කැපවීම මත මේ කටයුතු සිද්ධ කරන විශේෂයෙන්ම චන්ද්‍රවංශ මහත්මයාගේ දායකත්වයෙන් ඇතුළුව ප්‍රධානත්වයේ ඇතුව මේ සියලු කටයුතු සිද්ධ කරනු ලබන්නේ. ඉතින් සියලුම දෙනාගේ සහයෝගයෙන් මේ පින්කම සිද්ධ කරනු ලබනවා. ඉතින් අද දවසේදී මෙම ධර්ම දේශනා පින්කම සඳහා තාමත්ම ගෞරවයෙන් යුක්තව වැඩම කරන්න යෙදුනේ ගුවන් විදුලි රූපවාහිනී ධර්මදේශක ශාස්ත්‍රපති පූජ්‍ය නිකවැරටිය සමදරාපිටිය ශ්‍රී පාලිත විද්‍යායතන පිරිවෙනෙහි ගරු පරිවේණාධිපති ඓතිහාසික ගණේවැව පුරාණ රජමහා විහාරාධිකාරී අතිපූජ්‍ය කත්නෝරුවේ සිරිධම්ම අපේ හාමුදුරන් වහන්සේ. අපේ හාමුදුරන් වහන්සේ ඉතාමත්ම ගෞරවයෙන් යුක්තව විහාරස්ථානයේ හැටියටත් දායකයින් හැටියටත් මේ සියලු දෙනාම වෙනුවෙන් මේ අවස්ථාවේදී පිළිගනු ලබනවා. හැම දෙනාම සාධුකාරයක් දීලා හාමුදුරන් වහන්සේව පිළිගන්න. ඉතින් මේ අවස්ථාවේදී අපි ආරාධනා කරනවා අපේ චන්ද්‍රවංශ මහත්මයාට හාමුදුරන් වහන්සේට දැහැත් වටේ පිළිගන්වලා ආරාධනා කරනවා. හොඳයි, සාධුකාරයක් දෙන්න.. තුන් වතාවක් නමස්කාරය කියන්න පන්සිල් සමාදන් වීම සඳහා. බුද්ධං සරණං ගච්ඡාමි। ධම්මං සරණං ගච්ඡාමි। සංඝං සරණං ගච්ඡාමි। ဒ ုတိယම්පි බුද්ධං සරණං ගච්ඡාමි। ဒ ုတိယම්පි ධම්මං සරණං ගච්ඡාමි। ဒ ုတိယම්පි සංඝං සරණං ගච්ඡාමි। තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි। සවුන්ඩ් එක හයිස් අඩු කරන්න කියන්න. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි। තතියම්පි සංඝං සරණං ගච්ඡාමි। සරණාගමනං සම්පුන්නං। පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි। අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි। කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි। මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි। සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි। තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාධුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තබ්බං. එන්න කියන්න. හොඳයි, නිශ්ශබ්ද වෙන්න. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං. ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තාති. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයු වන්නෝ සුඛං බලන්ති. හොඳයි. හිඹුටුවැල්ගොඩ ශ්‍රී සුදර්ශනාරාමාධිපති අතිපූජ්‍ය රිදීගම ජිනාලංකාර ගෞරවනීය හාමුදුරුවන් වහන්සේගේ පූර්ණ අනුශාසකත්වයෙන් පවත්වන මේ ධර්ම දේශනාව ප්‍රධාන දායකත්වය දරනවා මීට අවුරුදු 3කට එහාදී මියගිය එච්.ඒ. ඔය අඩු කරන්න කියන්නේ මේ බබල් එක. එච්.ඒ. ප්‍රේමාවතී උපාසිකා මාතාවට පින් අනුමෝදන් කිරීම සහ ඊ.එච්. චන්ද්‍රවංශ පියතුමාට නිරෝගී සුව ප්‍රාර්ථනා කිරීම පවුලේ සැමට සෙත් පතා දූ දරුවෝ විසින් පින්කම සිද්ධ කරන්නේ. එස්.කේ. ප්‍රේමරත්න, එච්.එල්. පියසීලි ලියනගේ සහ පවුලේ දූ දරු පිරිස පවුලේ සැමටත් සහභාගී වූ සැමටත් නිදුක් නිරෝගී සුව ප්‍රාර්ථනා කරමි. හිඹුටුවැල්ගොඩ එක්සත් තරුණ කැල සහ හිඹුටුවැල්ගොඩ මිතුරෝ සියලුම සාමාජිකයන් ඇතුළු බණ අහන්න ආපු සියලු දෙනාට සෙත් ප්‍රාර්ථනා කිරීම තමා පින්කමේ අරමුණ. පින්වත් සියලු දෙනාම කල්පනා කරගන්න ඕන බෞද්ධයෝ හැටියට බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්ම මාර්ගයේ ජීවත් වෙන මිනිස්සු විදිහට පින්වතුනි මේ සිද්ධ කරන්නේ අපෙන් කෙරෙන්න ඕන කරන මහා විශිෂ්ට පින්කමක් සහ කටයුත්තක්. ධර්ම ශ්‍රවණයට ප්‍රථම ඔබ සියලු දෙනාටම පුංචි කරුණු කාරණා කීපයක් මතක් කරනවා. පින්වතුනි ඔය තෙරපෙන්න එපා ගොඩක්. හැමදාම දෙතුන් දෙනෙක්වත් කලන්තේ දානවා. පොඩි කට්ටිය පරිස්සම් කරගන්න ඕනේ. වයසක අම්මලා තාත්තලා ගැන ටිකක් බලන්න ඕනේ. මොකද මං මේ හැමදාම දකින ඒවා කියන්නේ. බණ ඉවර වුණාම යතුරු කැලලි 15ක්වත් තියෙනවා පින්වතුනි වැටිච්ච අහුල්ලා ඇනවුන්ස් කරලා කියනවා වැටලා කියලා. ඔය ෆෝන් පර්ස් එහෙමත් පරිස්සම් කරගන්න ඕන හොඳ. දෙනවා ෂොට් එක සුටුස් ගන්නකොට. නෑ ඔවා නැති වුණාට පස්සේ මං ඉතින් අවුරුද්දට බණ 300-400ක් කියනවා මේ මගේ අත්දැකීමනේ හැමදාම නැති වෙනවා. මේ කරුණු කාරණා සිහිපත් කරගෙන හරි සාවධානව බණ අහන්න.. පින්නතුනි, අද උදේ ධර්ම දේශනාව සිද්ධ කරේ ඔය ආබාධිත පින්නතුන් ඉන්නේ අර වික්ටෝරියා නිවාසේ රාජගිරි. අද උදේ බණ පින්කම. පින්නතුනි, බණ අහන්න පුළුවන්කම තිබ්බේ 20කට 30කට විතර. අර රෝද පුටුවේ දාගෙන එන්න පුළුවන් මට්ටමේ. ඉතුරු බහුතරයක් සේරම කොහොමද ඉන්නේ? පින්නතුනි, සමහර පින්නතුන් ඉන්නවා විශ්වවිද්‍යාල ශිෂ්‍යාවෝ ඉන්නවනේ. විශ්වවිද්‍යාල ඉගෙන ගන්නකොට දෙවෙනි අවුරුද්දේ තුන්වෙනි අවුරුද්දේ කරන්ට් එක වැදිලා සදහටම ඔත්පල. අවුරුදු 30ක් 40ක් එක තැන. උත්පත්තියෙන්ම ඇඟිලි වෙන් වෙලා නෑ. උපන්දා ඉඳන් මැරෙනකන් ඇඳ උඩ ඉන්න මිනිස්සු ඉන්නවා. ජීවිතේ කවදාවත් මහ පොළොවේ පය ගහලා නැති මිනිස්සු ඉන්නවා. ඔය වෙලාවක් හම්බුනහම ඔය මොනා හරි දානෙ ටිකක් එහෙම දීලා එන්න යන්න. එතන ඉන්නවා පින්නතුනේ. අපි වගේ හොඳට ජීවත් වුණු උදවිය ඉන්නවා. එතන හොඳ ව්‍යාපාරිකයෝ ඉන්නවා. පින්නතුනේ, මේ ජීවිතේ හරි පුදුමාකාරයි. කොච්චරක්ද කියනවා නම් ඒ මිනිස්සු මැරෙනකම් මෙහෙමම තමයි. පින්නතුනේ, මැරෙනකම්ම ඔළුව උස්සන්න බැරි කට්ටිය ඉන්නවා. දැන් කියන්න බලන්න ඔය ඇත්තන්ට තියෙන අඩුපාඩුව. මොකද්ද හාමුදුරුවනේ අපිට මෙන්න මේ දේ නෑ කියලා කියන්න තියෙන්නේ මොනවාද? පින්නතුනේ, දරුවෝ හදලා විවාහ වෙලා සදහටම මේ බෙල්ලෙන් පහළ පණ නැති උදවිය ඉන්නවා. කියන්න බලන්න මොනවාද අපිට තියෙන අඩුපාඩු. ඒ මිනිස්සුත් එක්ක බලනකොට පින්නතුනි, සමහර උදවියට මාව දකින්නකොට කඳුළු වැක්කිරෙනවා. ඒ ඇත්තෝ මගේ බණ අහනවා. ඒ ඇත්තොන්ට මගේ බණ කටපාඩම්. හිතුවේ නෑලු හාමුදුරුවෝ දකින්න පුළුවන් වෙයි කියලා. එහෙම ගියොත් මිසක්කල් කවදාවත් දකින්න බලන්න පුළුවන්ද? දැන් කියන්න මොනාද අපිට තියෙන ප්‍රශ්න? අපිට තියෙන මානසික පීඩන මොනාද? අපිට තියෙන දරා ගන්න බැරි දේවල් මොනාද? පින්නතුන්ට තේරෙන්නේ නැද්ද? අපිට එහෙම කිසිම ප්‍රශ්නයක් නෑ කියලා. මේ සෑම දෙයක්ම අපි විසින් ගොඩනගන දේවල්. අපේ ඇසුර නිසුර මගින් ගොඩනගන දේවල්. පින්නතුන් කවදා හරි ජීවිතේ දුක් වුණා නම් දුක් වුණේ කවුරු හින්දාද? කවදාවත් කායික පීඩාවකට හැර අපේ ඇස් දෙකෙන් කඳුලක් වැටෙන්නම පිටස්තරයෙක් ඉන්න ඕනේ. අපිට කනගාටුවක් දැනෙන්නෙම කවුරු හින්දාද? දැන් බලන්න. අපි අපේ ජීවිතේ වැඩිපුරම සැක කරලා තියෙන්නේ අපිවද අනුන්වද? කවද්ද පින්නතුනි අපි අපිව සැක කරේ? එක දවසක්වත් තියෙනවද එහෙම? ඔය. ගේට්ටුව වහලා එළියට ආපුවාම ෆෑන් එක ඕෆ් කරා. අද දොර වැහුවේ නැද්ද? සමහරුන්ට තියෙනව නේද සාලේ ඉඳන් කුස්සියට ගිහපුවම මොකටද ආවේ කියලා මතක නෑ. මං කියන්නේ ඒ සැකය නෙමෙයි. කනගාටු වෙන්න, කම්පා වෙන්න, කලකිරෙන්න, කේන්තිය යන්න. අපි සැක කරන්නේ අපිවද අනුන්වද? මොකටද පින්වතුනි අනුන් සැක කරන්නේ? මොකද්ද ඔය ඇත්තන්ට තියෙන ලාභය? කලකිරීම විතරක් නෙමේද තියෙන්නේ? පසුතැවීම විතරක් නෙමේද තියෙන්නේ? හොඳයි. පුරුදු වෙන්න. අනුන් සැක කරන එක නවත්තන්න. පින්නතුනි, සත්පුරුෂකම අසත්පුරුෂකම තෝරන්න බේරන්න අර භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරන්න අහලත් ඇති මං හිතන්නේ. අර පුප්ප වගේ කියනව නේද? දක්ෂ මාලාකාරයෙක් මල් කඩාගෙන ඇවිල්ලා අර හොඳම මල් ටික අරගෙන ලස්සන මල් මාලයක් හදන්න. අහක තියෙන විස බීජ නම් ඇඟට ගන්න එපා. වැඩිපුරම කලකිරීම, දුක, කනගාටුව, පශ්චාත්තාප වීම මේ හැම එකක්ම ඇති වෙන්නේ ළඟ ඉන්න අය හින්දාද ඈත ඉන්න අය හින්දාද? ළඟින්ම ඉන්න අය හින්දා. එතකොට පින්නතුනේ ළඟින්ම එහෙම අපි රිදවන්න විඳවන්න ඉන්න උදවිය සංසාරේ අපේ කවුරු වෙන්න ඕනද? ඔය අපිට සැනසීමක් අත්කර දෙන්නේ සංසාරේ කල්‍යාණ මිත්‍රයෝ. පින්නතුනේ මනුස්සයෙකුට වෛරක්කාරකම පිරිමහන්න පලිගන්න ලේසි ළඟින් ඉපදිලා ඉන්නකොටද ඈතින් ඉපදිලා ඉන්නකොටද? මතක තියාගන්න, වෛරක්කාරයෝ ළඟින්මයි උපදින්නේ. කොහොමද ඒ වෛරය පිරිමහන්නේ? ඔය සමහර අම්මලා කියනව නේද ඔය දරුවන්ට, තොපි නම් අපේ පෙර හතුරුද කොහෙද කියලා. හතුරු තමයි. ඔය සමහර කසාදත් තියෙනවනේ පින්නතුනේ. බැඳපු දා ඉඳන් ඉවරයි. සමහර විට පෙම්වතා පෙම්වතිය මේ වෛරය පිරිමහන්න ලේසි ළඟින් ඉන්නකොට. මං යෝජනා කරනවා මැරෙන්න කලින් වෛරය නවත්තලා මැරෙන්න. දැක්කද අර දැන් අවුරුදු 3ක් විතර ඇති මගේ වැඩි මතකෙ හැටියට. කොළඹ විශ්වවිද්‍යාලයේ තුන්වන වසරේ ශිෂ්‍යාවක් ඝාතනය කරා. අතන අර තුරංග තරඟ පිටිය ගාව බෙල්ල කපලා මැරුවනේ. කවුද මැරුවේ? පෙම්වතා. කොච්චර අහලා තියෙනවද සැමියා විසින් බිරිඳ ඝාතනය කරන ලදි කියලා? අත පය කපලා දාලා පින්නතුනේ. දැක්කද අර වප්පිහියක් අරගෙන කොටනවා. එහෙමත් වෙනවා. දැක්කද අර පහුගිය දවස්වල අවුරුදු 5ක පොඩි එකාගේ බෙල්ල කපලා මරලා තිබ්බ. කවුද? අම්මා. කොච්චර අයියලා මල්ලිලා මරාගෙන තියෙනවද? හොඳම යාළුවෝ මරා ගන්නව දැකලා නැද්ද? අර දැක්කද අවුරුදු 17 16 කොල්ලෙක් මාතරනේ පිහියක් අරගෙන 11 පොලකට ඇනගෙන ගියේ.. ඊට පස්සේ දැක්කද පහුගිය දවස්වල මැදවච්චි නේ අර පුතා අම්මට පොරවෙන් කොටලා මැරුවේ. සති 3ක් විතර ඇති මං හිතන්නේ. ඔහොම පින්වතුනි ඔය කවුද සංසාරේ? තරහකාරයෝ පින්වතුනි. සංසාරේ වෛරක්කාරයෝ. ඔය තරහව වෛරක්කාරකම නවත්තන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? මිනිසත් භවයක් තුල විතරයි පින්වතුනි ඔවා කරන්න පුළුවන්. ඕක මේ ආත්මෙන් නවත්තලා මැරෙන්න. ජීවිතේ කවදාවත් අනෙකගෙන් පලිගන්නවා කියන චේතනාවෙන් ඉන්න එපා. කවදාවත් පින්නතුනේ අනෙකත් එක්ක තරහෙන් අමනාපෙන් ඉන්න එපා. දැන් කවුද ඒ අනෙකා කියලා කියන්නේ? ඔය වෙන කවුරුවත් නෙමෙයි, ඔය බිරිඳයි ස්වාමියයි දරුවෝයි. වෙන කවුද? අය පාර යන මිනිස්සු අපිට කුණු හරපෙන් බයිනවා. අල්ලපු ගෙවල් වල මිනිස්සු දබර වෙන්න එනවා. දැන් මේ අම්මලාට වැඩිපුරම වේසි කියලා බැන්න නම් බැන්නේ කවුද? සෙනෙහබර කසාද ස්වාමියා නෙමෙයි. මේ පැති වල එහෙම නැතුවත් ඇති මං කිව්වට හොඳ. මං මේ අහන්නේ ඔය ඉන්න තාත්තලාගෙන් ඉඳගෙන හිටගෙන පාරේ හරි කමක් නෑ කොහේ හරි බණ අහන. මේ වෙනකොට විතර කී ගමනක් විතර තඩි ගහලා තියෙනවා. කාටද? බිරිඳට. කොච්චර කුණුහරුපෙන් බැනලා තියෙනවද? ඕක ඉවර කරන්න මේ ආත්මේ. ගහලා ඉවර කරන්න කියනව නෙමෙයි. ඔය හතුරුකම. ඔක මේ ආත්මේ නැවැත්තුවේ නැත්තම් මොකද වෙන්නේ? ඊට පස්සේ අපි තිරිසන් වෙලා උපදිනවා. තිරිසන් වෙලා ඉපදිලා කොහොමද ඔවා පිරිමහන්නේ? අර කියනව නේද? අපුච්චේ වහිනව. සමහරු කියනව නේද පින්වතුනි, ඔය තොපි මරාගෙන මැරෙනවා කියලා කියනවනේ. ඒ වෛරය එලෙසම පිරිමහනවා පින්වතුනි. ඕන තරම් දැකලා තියෙන ඔය බල්ලෝ පූස පැටව් ගහපුවාම සමහර බැලලියෝ ඉන්නවා පින්නතුනි, පැටියා වැදා මහෙන් එල්ලෙනකොටම ඇදලා අරගෙන කනවා. සමහර සත්තු ඉන්නවා ඒ පැටියා පස් වලින් වහනවා. ඒ සමහර ඔය අලි එහෙමත් ඉන්නවා හම්බෙනකොටම පාගනවා. මතක තියාගන්න පින්නතුනි, මේ සංසාරේ කියන හැම වචනයකටම අපිට වග කියන්න වෙනවා. සංසාරේ කරන හැම දෙයකටම අපිට වග කියන්න වෙනවා. ඒ නිසා කාලෙකින් හම්බෙච්ච මේ මනුෂ්‍ය ආත්ම භාවය නිකන් නිස්කාරණේ නාස්ති නම් කරන්න එපා. නිකන් නිස්කාරණේ අපත් කරන්න එපා. ඔය ඇත්තන්ට ඔය හම්බෙලා තියෙන්නේ මහා ස්වර්ණමය අවස්ථාව. ඔය අවස්ථාවෙන් හරියට ප්‍රයෝජන ගන්නව නම් පිනතුනි, ඔය ලැබිලා තියෙන්නේ සංසාරේ නිවන් දකින්න වරන් ගන්න අවස්ථාව. සංසාරේ පාරමිතා පුරන්න අවස්ථාවක් ලැබිලා තියෙන්නේ. ඒ නිසා හිත කය වචනය කියන තුන්දොර නිරන්තරයෙන් සංවර කරගන්න.. පින්වතුනි, සිත සංවර කරගන්න එක අපහසු වුණත් ඔය ඇත්තන්ට හරි පහසුවෙන් පුළුවන් අපේ කයයි වචනයයි සංවර කරගන්න. කොහොමද පින්වතුනි කයයි වචනයයි සංවර කරගන්නේ? කය වචනයේ සංවරතාවය, ඔය දැන් අල්ලපු කෙනාගේ කුඩේ වතුර ඇඟට වැටෙනකොට මොකද වෙන්නේ? ආ යකු නගිනවනේ පින්වතුනි. දැන් ඔය කට්ටිය ඉඳගෙන බණ අහනකොට 10 දෙනෙක් විතර ඉස්සරහට ඇවිල්ලා හිටගත්තොත් මොකද වෙන්නේ? කේන්ති යනවා. පැහැදිලි නේද? කයයි වචනයයි සංවර කරගන්න බෑ කියලා. ඔය බණ අහනකොට කාගේ හරි ෆෝන් එකකට කෝල් එකක් ආවොත් මොකද වෙන්නේ? කාටද කේන්ති යන්නේ? ඔය නේ අර ෆෝන් එකේ අයිතිකාරයාට ගාණක්වත් නෑ, වටපිටාවේ මිනිස්සු බලන්නේ නැද්ද චච්චොක් ගාලා ඒ පැත්ත? මොකද ඒ අනුන්ගේ ටෙලිෆෝන් වලට එන කෝල් වලට අපි කුලප්පු වෙන්නේ? ඒවා හරි කැත පුරුදු අනුන්ගේ දේවල් හොයන එක. ඔක නවත්තලා දාන්න. අනුන්ගේ දේවල් වලට ඉබිකම් කරන එක නවත්තලා දාන්න. අර මතකද පින්වතුනි? කගචූපම සූත්‍ර දේශනාව තුළ අර මෝලියපග්ගුන්න හාමුදුරුවන්ගේ කතාව කියනකොට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවනේ වේදේශිකා ගෘහපතිනිය ගැන. මම මේ කියන්නේ වේදේශිකාවක් වෙන්න එපා. වේදේශිකාව පිළිබඳව කල්යාණ කීර්ති ഘോഷාවක් පැන නැගිලා තිබ්බ මුළු නුවරම. මොකද්ද කල්යාණ කීර්ති ഘോഷාව? වේදේශිකාවට කේන්තියක් නෑ, වේදේශිකාව හොඳයි, වේදේශිකාව උපශාන්තයි. ඔන්න ඔහොම කාලිට දවසක්, කාලි කියන්නේ වේදේශිකාවගේ දාසිය, ගෙදර වැඩට හිටපු කෙල්ල. කාලිට දවසක් හිතුණා පින්නතුනේ තමන්ගේ ස්වාමි දියණියගේ මේ කේන්තිය මේක ඇත්තමද කියලා බලන්න හිතුණා. කේන්තියක් නැති එක, කරුණාවන්තකම. දැන් කාලි බලනවා, ඉතින් කේන්ති යන්න හේතුවකුත් නෑ, මොකද කාලි වැඩ ටික හොඳට කරනවා. ඔය කවුරුත් එහෙම තමයි පින්වතුනි. අපි හොඳට ඉන්නකම් කවුරුත් හොඳයි. නේ අර අපි කරනකම් අපිට හොඳයි, කරලා කරලා නවත්තන්නකො එතකොට බයිනවා. ලැබෙනකම් හොඳයි. ඔය සමහරු පන්සල් වල läගලා läගලා මොකක් හරි හාමුදුරුවන්ගෙන් අතපසු වීමක් වුණාම ඒක මේකේ තියෙන සේරම ගිහිල්ලා ගංගානේ කියවනවනේ. මහ දෙයක් ඕනේ. මෙහෙ දහම් පාසලක් තියෙනවද? මෙහෙ පොර අල්ලනවා ශිෂ්‍යනායකම නෑ. එහෙම අල්ලනවා නම් මතක තියාගන්න ඕනේ ලෙඩ හොඳේ වහාම බෙහෙත් ගන්න ඕනේ. බැරි වෙලාවත් අර භක්ති ගීත එකට ළමයා දැම්මේ නැත්තම් මොකද වෙන්නේ? දන් දෙන එක නවතිනවනේ. මෙව්ව ගානේ ගිහිල්ලා කියනවා. දහම් පාසලේ තරඟ වලට දැම්මේ නැත්තම් මේ රෝග ලක්ෂණ මම මේ කියන්නේ. ත්‍යාග ප්‍රදානෝත්සවයේ වැඩසටහනට දැම්මේ නැත්තම් මූණවල් එල්ලගෙන ඉන්න එතකොට. මතක තියාගන්න. ඔය මොකක් හරි අඩුපාඩුවක් වුණාම තමා කවුරුත් වෙනස් වෙන්නේ පින්වතුනි. මං කියන්නේ අයත් වේදේශිකාලා වෙන්න එපා. කාලි එක දවසක් පරක්කු වෙලා නැගිට්ටට පස්සේ වේදේශිකා ගෘහපතිනිය කාලිගෙන් අහනවා, මොකද පරක්කු වෙලා නැගිට්ටේ? කාලි කියනවා නිකන්. කේන්තියක් නැද්ද එහෙම කියනකොට? ඔහොම දවස් 3-4ක්ම කාලි, දැන් මේ කාලිට ඕන වේදේශික අවුස්ස ගන්න. කරුණාව ඇත්තමද කියලා බලන්න. කාලිටත් පුදුම රුදාවක් තිබ්බේ වේදේශිකාවේ කරුණාව බලන්න. දවස් 3-4ක් පරක්කු වෙලා නැගිට්ටා පින්නතුනි. දවසක් වේදේශිකාට කේන්ති ගියා. අග්ගල සූචින් ගහෙත්වා සීසම් පහරි. මොකද කෙරුවේ? ගත්ත දොර පොල්ල ගැහුවා. පින්නතුනි ඔළුව පැලිලා ලේ වැක්කිරෙනවා. ආන් කාලි පාරවල් ගානේ දුව දුව කියනවා මේන් වේදේශිකාවේ කරුණාව ඔළුවෙන් ගලනවා කියලා. මොකටද පින්නතුනි? පුදුම අමාරුවන්නේ තිබ්බේ. මේ තමන්ගේ කටයුත්ත කාර්ය ඒක මැනවින් කරන්න මිනිස්සු හරි පුදුම විදිහට අනුන්ගේ දේවල් හොයනවා. මිනිස්සු ජීවිතේ සැප සතුට තීරණය කරන්නෙම ඔය නේ. දැන් උදාහරණයක් විදිහට ගත්තාම අපි ඇත්තටම සෙන්ට් පවුඩර් ගහන්නේ කාට සුවඳ යන්නද? ගෙවල් වල ඉන්නකොට ඕවා ගහලා ඉඹ ඉඹා ඉන්නවද? අනිත් අයට සුවඳ යන්න නෙමෙයිද? අපි ගෙදරට අඳින්නේ අර ගෙදර තියෙන හොඳම වැරහැල්ල වගේ ඇඳුම නෙමෙයිද? ඕවා දැන් ගියපු ගමන් ගලවන්නේ නැද්ද කුණු ගෑවෙනවා කියලා? ඔය මිනිස්සු ඇත්තටම රත්තරන් පළඳින්නේ කාට පේන්නද? ගෙදර ඉන්නකොට ඔය තියෙන චේන් මුදුමාල්ල බ්‍රේස්ලට් වලලු කරාඹු දාගෙන ඉන්නවද? මම මේ කියන්නේ අර පෙරේතයෝ වගේ ඉන්න කියලා නෙමෙයි හොඳේ. හෙට අනිද්දා වෙඩින් එකක් මල ගෙයක් කොටහළු ගෙයක් නොතිබෙන්න අම්මලා තාත්තලා කොණ්ඩ රැවුල් කළු කරනවද? කියන්න බලන්න අපිට කියලා කරගන්න දෙයක්. අර කැබිනට් කබඩ් වීදුරු බඩු තියෙනව නේද ඔය වගේ? කවද්ද අන්තිමේට එළියට ඇදලා අරගෙන ගෙදර මිනිස්සු බත් කෑවේ? එහෙම ආසාවටවත් කාලා තියෙනවද? ඔය අහු වෙන මොකක් හරි බෙලෙප්පි ගානක මැටි කෝප් එක අප්පල් එක කනවා මිසක්කා. එහෙම කන්නෙත් නෑ. අර දැකලා තියෙනවද ගෙවල් වලට පුටු සැටි ගේනවා ලක්ෂ දෙක තුනක් දීලා. ගෙනාපු ගමන් මොකද කරන්නේ? ඔය වහලා දාලා වහනවා නෙමෙයි පින්නතුනි, ඉඳ ගන්න පැත්ත බිත්තියට හරවනවා. අය පොඩි උන්ටවත් නගින්න මැවිලා පේනවද ගෙවල් වල සැටිය? ඔය අර ලක්ෂ ගණන් දීලා පුටු ගෙනල්ලා එළියේ පඩි උඩ ඉඳගෙන බත් කනවා. නැද්ද? ගෙදර තියෙන සේරම ගොඩ ගහලා තියෙන කෑම මේසේ. කවුරු හරි ආපුවම තමයි එව්වා කාමරේ ඇඳක් උඩින් තියලා ඒක ගන්න කෑම කන්න. මොකටද පින්නතුනේ? මේ භෞතිකමය වශයෙන් කියන්න බලන්න අපි භුක්ති විඳලා සතුටු වෙන දෙයක් තියෙනවද? භෞතිකමය වශයෙන්. එහෙම කිසි දෙයක් නෑ පින්නතුනේ. මිනිස්සු මේ වචනය භාවිතා කිරීම වැඩිපුරම සිද්ධ කරන්නේ. මට කියන්න බලන්න මේ අම්මලා තාත්තලා අන්තිමේට ඔය කවදාවත් ඔය ඇත්තෝ ඔය ඇත්තොන්ට තෝ කියලා බැනගෙන තියෙනවද? අපි කට ඇරලා පින්වතුනි තෝ කියලා කතා කරා නම් කතා කරන්නේ කාටද? පුතේ පිරිකර එළියේ ඉඳන් අත ගස්සන්න. ඕන්නම්. පින්වතුනි කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය තුල නිසැක වශයෙන්ම කල්පනා කරන්න. එක වචනයක්වත් ඔය අකුසලයට භාවිතා කරන්න එපා. ඔය ඇත්තෝ කුණුහරුපයක් කිව්වනම් කිව්වේ අපිටද අනුන්ටද? අපි අපිට කවදාවත් කුණුහරුපෙන් බැනගෙන තියෙනවද? කාටද බනින්නේ? අනුන්ට. පව් පිරෙන්නේ කාටද? මොකටද ඒ අනුන්ට කුණුහරුපෙන් බැනලා අපි පව් පුරවගන්නේ? මං හිතන්නේ මං මේ කියන ඒවා තේරෙනවා ඇති. ඔය ජීවිතේ එකපාරක්වත් පොල් ගහලා නැද්ද? මං කියන්නේ උයන්න පිහින්න නෙමෙයි අර. ඔය මොනාටද පින්වතුනි ඔය පලි ගහනවනේ කියලාම නැද්ද තොපේ දරුවෙකුටවත් හරියන්න එපා කියලා? කවදාවත් අනුන්ට දෙස් දෙවොල් තියන්න එපා. ඔය කියනවනේ නේද ඇඹරියම් පොඩි වියන් මිරිස් අඹරනව නේද අර? ඔය පින්වතුනි හොඳට මතක තියාගන්න. සංසාරේ කවදා හරි ඕවා අපිට ගෙවන්න වෙනවා. සංසාරේ කවදා හරි පින්වතුනි ඔය විපාක විඳින්න සිද්ධ වෙනවා. මට කියන්න බලන්න මිනිස්සු ඊරිසියා කරන්නේ කාටද? ඔය මේ පැත්තේ වලත් ඉන්නවද අර ගතු කියන පද හදන කේලම් කියන මිනිස්සු? නැතුව ඇති මං හිතන්නේ. බොහොම හොඳයි. සමහර විට මතක් වෙනවත් ඇති අපේ ගමේ අහවලා ආවයි කියලා. පුදුම පද හැදිල්ලක් නේ හදන්නේ. කියන කේලම් ගොඩවල්. සමහරු ඉන්නවා ගම්වල රැකියාවක් විදිහට කරනවා. මේ පැති වල වැඩි ඕක. පන්සල් වල එහෙම. එහෙම නැත්තම් බැලිය හැකි. හෙට ඉඳන් හැන්දෑවේ 4ට විතර සතියක් එක දිගට පන්සල් එන්නකෝ. ඒක කාට හරි ප්‍රශ්නයක් පින්වතුනි. දෙකට ඕෆ් වෙලා එනවනේ එන්නේ මොකටද කියලා බලන්න. ඔය අනුන්ගේ දේවල් හොයන එක නවත්තන්න. මෙහෙ මරණාධාර සමිති තියෙනවද? ඔය සමහර සමිති සමාගම් වල සභාපතිලා ඉන්නවා. මට ගල් බාගෙකින්වත් කියලා හරි දන්නේ නැහැ ඉඳලා. පින්වතුනි දිසාපතිට හපන්නේ. ඔය පන්සල් වල සභාපතිලා එහෙම බලන්නකෝ. මෙහෙම නැතුව ඇති මං කියන බොහෝ තැන්වල එහෙම. පුදුම ගණන්කාරකමක් නේ තියෙන්නේ. මිනිහා හිතන්නේ පඩි හම්බ වෙනවා කියලා. හාමුදුරුවන්ටත් උඩින් යන්නේ. මතක තියාගන්න. මිනිස්සු හරියට පව් වැඩ කරගන්නේ අනුන් හින්දා පින්නතුනේ. අධිෂ්ඨානශීලී වෙන්න. මේ සංසාරේ පන්සලකට එන්න බණ ටිකක් අහන්න හම්බෙනවා කියලා කියන්නේ. ඒ අපි කරපු පින්, ඒ අපි කරපු කුසල් මහ පුදුම විදිහට ඔය ඇත්තෝ දන් දීලා ඇති. පෙර සංසාරේ සිල් රැකලා ඇති. මේ ටික පරිස්සම් කරගන්න බොහොම පුංචි කාරණා ටිකක් තියෙනවා. ඔය ගෙවල් වල පින්නතුනි 700-800ක් නෑනේ. නේ බොහොම පොඩි පිරිසනේ අම්මයි තාත්තයි 4-5 දෙනෙක් නේ ඉන්නේ. සමහර ගෙවල් වල 4 දෙනයි 5 දෙනයි. ඒත් සැනසීමක් තියනවද? සමහර දරුවෝ ඉන්නවා තාත්තට කතා කරනවනේ. ඔය මේ පැතිවල බොනවද නෑ? මෙහෙ හොඳයි. ගතු කේලම් කියන එව්වා නෑ, බොන්නේ නෑ. සමහර ගෙවල් දොරවල් වල ඕන් දැන් මේ කියනකොට කල්පනා කරන්න ඕන අපේ ගෙදර කොහොමද කියලා හොඳේ. ඒවා කියලා බලලා හෙට ඉඳන් ඒවා හදා ගන්න ඕන, හරි ලස්සනට ඉන්න ඕන. මිනිස්සු මේ කාලේ පුදුම විදිහට බණ අහලා හැදෙනවා පින්නතුනේ. අවුරුදු 10 15 අඬදබර වෙච්ච ගෙවල් දොරවල් පහන තියෙන තැන මගේ ෆොටෝ එක ගහගෙන ඉන්නේ. අම්මට තාත්තට තාතෝ කියලා කතා කරපු දරුවෝ මේ පින්නතුනේ 6 7 වෙනකොට ගෙදර එනවා. ඇයි ඒ? අර සමහර ළමයි ඉන්නවා අම්මා තාත්තා එක්ක බත් කන්ඩ එනවා. පවුලක ගෙදරක ජීවිතේ පුරුදු වෙන්න. අම්මා තාත්තා බිරිඳ දරුවෝ එකට ඉන්න. හරි සමගියෙන් ඉන්න. කවදාවත් අම්මයි තාත්තයි කුණුහරුපෙන් බැනගන්න එපා. පැහැදිලිද මං මේ කියන කාරණේ? කවදාවත් බිරිඳයි ස්වාමියයි තෝ කියලාවත් කියා ගන්න එපා. එහෙම ගෙවල් වල සතුට කියන එක හොයන්නම බැරි දෙයක්. නේ සමහර දරුවෝ කියනවනේ තාත්තලාට තෝ තොගේ වැඩක් බලාගෙන හිටු කියලා කියන්නේ නැද්ද? දරුවෝ බයිනවා අම්මට වේසි කියලා බයිනවා. කවුද බයින්නේ? මේ තරුණ මහත්තුරු. ඒ නිසා මේ තරුණයෝ මේවා හොඳට මතක තියාගන්න ඕන. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවය තුල සත්පුරුෂ දරුවනේ එකදු අකුසල කර්මයක්වත් සිද්ධ කරගන්න එපා. බිරිඳ අම්මා තාත්තා දරුවෝ නේ අර බුදුහාමුදුරුවෝ උගන්වලා තියෙන මාතා පිතු පට්ඨානං නේ පුත්තදාරස්ස සංගහෝ අනාකුලාච කම්මන්තානේ නොකළ යුතු දෑ. මේ ලොකු කතන්දරයක් නෑ. මේ පැතිවල අනියන් සම්බන්ධතා තියෙනවද නෑ? මෙහෙ හොඳයි. මොකවත් නෑනේ ප්‍රශ්න. නෑ බොහෝ පැතිවල හරියට තියෙනවා. ඔය කවදාවත් කඩප්පුලි වැඩ කරන්න එපා. පවුල් විනාශ වෙනවා පින්නතුනි. කවදාවත් කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය තුල ඔය ඇත්තෝ දන්නේ නැත්තම් මං කියලා දෙන්නම් අනියන් සම්බන්ධතා කියන්නේ මොනවද කියලා. අහගන්න. කසාද ස්වාමියා ඉන්නකොට වෙන ස්වාමියෙක් එක්ක යනකොට ඒක අනියන් සම්බන්ධතාවයක්. කසාද බිරිඳ ඉන්නකොට වෙන බිරිඳක් ගාවට යන එක ඒක අනියන් සම්බන්ධතාවයක්. හරි ආදරෙන් ඉන්න. ඕන තරම් පණිවිඩ දුරකථන ඇමතුම් එනවා. අම්මයි තාත්තයි දරුවෝ ඉස්සරහ ඔය හොඳ පෞරුෂයකින් ඉන්න ඕන හොඳේ. අම්මා තාත්තා දරුවෝ ඉස්සරහ හොඳ කොලිටි එකක් තියෙන්න ඕන. තාත්තලාගෙන් පොඩි ප්‍රශ්නයක් අහන්නද? මම මේක අහන්නේ තාත්තලාගෙන්. අර මේ පැත්තේ එහෙම වැඩිය බොන්නේ නෑ කියපු හින්දා මේවා නැතුව ඇති, බොන පැති වල වැඩි.. මේ වෙනකොට කී පාරක් බීලා කුණුහරුප කියලා තියෙනවද දරුවෝ ඉස්සරහ? කාගෙන්ද මං මේ අහන්නේ? තාත්තලාගෙන්. ඔය පාරේ ඉන්න එළියේ ඉන්න හිටගෙන. ඒකට කියන්නේ පිරිමිකම නෙමෙයි, ඒකට කියන්නේ බලුකම කියලා. දැන් තාත්තලා හිතන්න ඕන මං ඔය කියපු දෙකෙන් කවුද? පැහැදිලිද මං කියන එක? පෞරුෂය හීන මිනිස්සු බීලා ඇවිල්ලා දරුවෝ ඉස්සරහ කුණුහරුප කියන්නේ. කොන්දක් නැති මිනිස්සු. අපූරුවට කෙලලා පාර එනවා පොලිසියටත් ටෝක් කරලා අහු වුණොත් නොබීපු ගානට. ගෙදර ආපු ගමන් අමු සතා. අම්මලා මතක තියාගන්න ඕනේ. අම්මා තාත්තා කියලා කියන්නේ බුදුවරු කොහොමද තිබ්බ තැන? බුද්ධෝ විය මාතා බුද්ධෝ විය පිතා. මගෙන් පස්සේ මේ ලෝකේ කවුද ඉන්නේ? අම්මයි තාත්තයි. බුදුවරුන්ට සමාන කරේ හොඳේ. ඒ උත්තරීතර මව් පදවියයි පිය පදවියයි හැල්ලු කරන්න එපා. තාත්තගේ මොකක් හරි වැරද්දක් තියෙනවා නම් අම්මගේ වැඩේ තමා තාත්තගේ වැරදි දරුවන්ට කියන එක. ඕන් දැන් අම්මලා කල්පනා කරන්න ඕන හොඳේ, පියතුමාගේ වැරදි මං කොච්චර දරුවන්ට කියලා තියෙනවද? කියනවනේ ඕක මෙහෙමයි කියලා සේරම කියනවා. මෙච්චර කාලයක් කිව්වේ නෑ පොඩි කාලේ ඉඳන් හංගගෙන හිර කරගෙන හිටියේ කියලා. අර කොරොප් බලු වැඩ සේරම කියනවා. ඕක හරියට පරිස්සම් කරගන්න. ඕනම මනුස්සයෙකුට හැදෙන්න බලපානවා පින්නතුනේ ආරයයි පරිසරයයි. ඔය ආරයයි පරිසරයයි හරි යහපත් වෙන්න ඕනේ. පින්නතුනි බණ කියන්න වෙලාවක් නෑ. දැන් බණ පටන් අරන් විනාඩි 50ක් ඉවරයි. ඔය මම මේ අද කරන තුන්වෙනි ධර්ම දේශනාව දැන් 7ට තව බණක් තියෙනවා. 7ට යන්න හම්බෙන්නේ නෑ, 7:15 විතර වෙයි. අද එතකොට බණ 4යි. මේ බණත් 4ටනේ පටන් ග-, ඔය ඇත්තෝ හිතනවා ඇත්ත ඇති 4ට පටන් ගත්තා නම් මෙලහට ගිහිල්ලානේ දැන් මොකද හදිස්සිය කියලා. මං හිතන්නේ මේ පින්නතුන් 2ට 3ටවත් එන්න ඇතිනේ. මං කවද්ද පන්සලෙන් ආවේ? දවස් 5කින් විතර පන්සල් ගිහින් නෑ. අද යනකොට කොහොමත් පාන්දර 2 3වත් වෙයි. ඒක ආයෙ හෙට උදේ 7 වෙනකොට කටුනායක එන්න ඕනේ. මට වෛද්‍යවරු කියලා තියෙන්නේ විනාඩි 45කට වඩා එක දිගට බණ කියන්න එපත් කියලා. කෙසේ හෝ වේවා. පින්වත් සියලු දෙනාම කල්පනා කරගන්න. ඔය ගෙදර දොර ඉන්නකොට හරි හොඳට සත්පුරුෂයෝ වගේ ඉන්න. මම මේ තරුණ දරුවන්ට මහත්තුරුන්ට යෝජනා කරන්නේ අර මේ පැති වල ඔය කුඩු අයිස් එහෙම තියෙනවද නෑ? ඔය දරුවෝ පුරුදු වෙන්න. මත්ද්‍රව්‍ය වලින් වැළකෙන්න මිදෙන්න. අවුරුදු ගණන් ඕවා කරලා ජීවිතේ නන්නත්තර වෙන්න එපා. පින්නතුනි සමහර අම්මලා ඉන්නවා උදේට වැඩට යනවා. ඔය ඇත්තෝ දන්නවද දන්නේ නෑ මෙහෙම සමාජයක් මේ තියෙන්නේ කියලා. පින්නතුනි උදේට වැඩට යනවා පහුවදා උදේට දරුවට කුඩු ගහන්න සල්ලි දෙන්න. අපි කවදාවත් හිතන්නේ නැති පවුල් වල මේ දේවල් සිද්ධ වෙනවා. සමහර තරුණයෝ පුදුම විදිහට අර මත්පෙති වලට ඇබ්බැහි වෙලා ඔය කොල්ලොන්ගේ සාක්කු වල දැන් බැලුවත් ගුලියක් හරි තියෙනවනේ. පොඩි පැටව් දුම්කළ වලින් හකු පුරවගෙන ඉන්නේ. කවදාවත් පුතේ ඕවා කරන්න එපා, කරනවා නම් නවත්තලා දාන්න. අපේ තරුණයෝ දැනගන්න ඕනේ. ඔය හැම එකකම අවසානයේ ආදීනව ඒවා අන්තිමේට අපි තනියම භුක්ති විඳින්න ඕනේ. අපිට අපේ දෙමව්පියෝ නැති වෙනවා. අපිට සමාජයක් නැති වෙනවා. සහෝදරයෝ නැති වෙනවා. අපවාද නින්දා සමාජය තුලින් එනවා නම් ඒවට උත්තර බඳින්න ඔය ඇත්තන්ගේ සත්පුරුෂකමින් විතරක්. යහපත් චර්යාවෙන්ම උත්තර බඳින්න. පින්නතුනි, දුෂ්චරිතෙන් වැළකෙන්න, සුචරිතේ හැසිරෙන්න. අපේ තරුණ මහත්තුරුන්ට ඔය ජීවිතේ අභියෝග ජය ගන්න ශක්තිය ධෛර්යය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. පුතේ ඇසුරු කරන උදවිය කවුද කියලා බලන්න. අපි ඇසුරු කරන්නෙම අපිට හොඳ හිතවත්. අපි ඇසුරු කරන්නෙම ඔය අපේ ජීවිතේ විමුක්තිය වෙනුවෙන් කටයුතු කරන අයද? කොල්ලොන්ගෙන් අහලා බලන්නකො. ඉස්සරලම අර කොල්ලො මත් වෙන්න පෙති බොනවනේ මේ පොඩි පැටව්. එක තරුණයෙක්වත් ඉන්නවද මත් වෙන්න පෙත්තක් බොන්න ඕන කියලා? ගිහින් ෆාමසියෙන් ඉල්ලපු කවුරුවත් ඉන්නවද? කවුරු හරි යාළුවෙක් දීලා තියෙන. මේ අවුරුදු 17 18 කෙල්ලෝ අයිස් ගහනවා. මේක පුදුම විනාශයක් වෙලා තියෙන. විවිධ සාද පවත්වන මුවාවෙන් මේ රටේ නැති මත්ද්‍රව්‍ය. ඒ නිසා ඔය තරුණකම තියෙන්නේ පුතේ පොඩි කාලයයි. තරුණ ජවයේ ශක්තිය තියෙන කාල සීමාව තුල ඔය මුස්පේන්තු ජීවිතයෙන් මිදිලා අභිමානවත් පෞරුෂයකින් හෙබි තරුණයෙක් විදිහට ඉන්න. පුතේ හොඳට සල්ලි හම්බ කරලා නැගිටින්න. තරුණ තරුණියන්ට මේ කියන්නේ කාටවත් රැවටෙන්න එපා. කාටවත් අහු වෙන්න එපා. කාගේවත් මාතෘකා වෙන්න එපා. පවුල් පිටින් හරි ලස්සනට ඉන්න. සියලු දෙනාටම එලෙස ජීවත් වෙන්න අවශ්‍ය ධෛර්යය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. පින්නතුනි, තෙරුවන්ගේ ආශිර්වාදය නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. හොඳට මතක තියාගන්න. අපිට අපේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් ඇත්තේ නෑ. අවසානයේ ඔච්චරයි ඉන්නේ පින්නතුනි, භාග්‍යවතුන් වහන්සේ පමණයි. උන්වහන්සේගේ වතපිළිවෙත හොඳට කරන්න. නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. ධර්ම රත්නය හැර වෙන සරණක් ඇත්තේ නෑ. සංඝ රත්නය හැර වෙන සරණක් ඇත්තේ නෑ. ඒ නිසා අතපය හොඳට වැඩ කරන කාලේ ඔය පින්නතුනේ මදුරුවෙක්වත් මරන්න එපා. සෑම සත්වයෙකුටම කරුණාව දක්වන්න. ගෙදර දොර පවුලේ වටපිටාවේ සියලු දෙනාට. ඒ ඇත්තොන්ගේ හිත්වල මොන වෛරය තිබ්බත් මේ පින්වතුන් මෛත්‍රී කරන්න. ඒ සඳහා අවශ්‍ය ධෛර්යය සියලු දෙනාට ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්නට. මීට අවුරුදු 3කට පෙර නැසී ගිය එච්.ඒ. ප්‍රේමාවතී උපාසිකා මාතාවට පින් අනුමෝදන් කිරීම සහ ඊ.එච්. චන්ද්‍රවංශ පියතුමාට නිරෝගී සුව ප්‍රාර්ථනා කරන්නත් එස්.කේ. ප්‍රේමරත්න පියසීලි ලියනගේ සහ පවුලේ දූ දරු පිරිස ඇතුළු සැමට සෙත් පතන්නත් එක්සත් තරුණ කැල සහ හිඹුටුවැල්ගොඩ මිතුරෝ සියලු සාමාජිකයන්ට ආයුරාරෝග්‍ය සම්පත්තිය ප්‍රාර්ථනා කරන්නත් හදපු වඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට දෙමව්පියන්ට පින් අයිති වේවා. යන එන ගමන බිමන කරන කියන දේවල් සාර්ථක වේවා. හදපු වඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට දෙමව්පියන්ට පින් සිද්ධ වේවා. සියලු දෙවියන්ට පින් අයිති වේවා. සසර කෙලවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්න මේ පින් හේතු වාසනා වේවා. සාදු සාදු සාදු. සියලු දෙනාම වන්දනා කරගන්න ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිජ්ජතු. සියලු දෙනාටම උතුම් වූ සූවිසි අනන්ත බුදු ගුණේ බලයෙන් යහපතක්ම සිද්ධ වේවා. සාදු සාදු සාදු. බුදුන්ගේ සරණ හැර සඟුන්ගේ සරණ හැර අපට අන් කවරෙකුගේ සරණක්ද? අද දවසේදී මේ පුණ්‍ය භූමියට වැඩම කළ වදාළ ගුවන් විදුලි රූපවාහිනී ධර්මදේශක ශාස්ත්‍රපති ඓතිහාසික ගණේවැව පුරාණ රජමහා විහාරාධිකාරී අතිපූජ්‍ය කත්නෝරුවේ සිරි ධම්ම ස්වාමීන්ද්‍රයාණන් වහන්සේට මෙම විහාරස්ථානයේ විහාරාධිපති ස්වාමින් වහන්සේ ඇතුළු හිඹුටුවැල්ගොඩ තරුණ කැල විසින් අපි ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනා උන්වහන්සේට තව තවත් අපේ දෙසවන් වලට මේ ධර්මය අසන්නට, මේ ධර්මය ලංකාව පුරා විතරක් නොව ලෝකය පුරාම විහිදුවමින් අපේ බැතිසිත තව තවත් පහන් කරවන්නට ශක්තිය ධෛර්යය ලැබේවා. ඒ වගේම විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේ අවස්ථාවේදී උන්වහන්සේට පිරිකර පූජා කිරීමේ අවස්ථාවයි සිදු කෙරෙන්නේ. කිසිම කෙනෙක් කලබල නොවී උන්වහන්සේට පිරිකර පූජා කරන ලෙසට මා ආරාධනා කර සිටිනවා. සියලුම දෙනා පිරිකර පූජා කරන තුරු සාධුකාරයක් ලබා දෙන්න. දිගටම සාධුකාරය ලබා දෙන්න උන්වහන්සේට මේ පිරිකර පූජා කරන අවස්ථාවේදී. සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්ඛෙත්තං අනුත්තරං දුර්ලභේන මයාලද්ධං පස්සිතුං වන්දේ තුන් වරං සාරිපුත්තාදි තේරානං ආගතං පටි වාටියා සද්ධා සීලං දයාවාසං බුද්ධ පුත්තං නමාමහං. මෙමා සිදු කළ සියලු පින්ඵල සමිඳු ගුණයට එකතු වේවා. සුසිල් දිවියේ පිරූ අපමණ කුසල් සම්පත් මට ලැබේවා. නොදැන වූ යම් දොසක් වේනම් නොදත් මා හට කමා වේවා. පිරූ ගුණ සිල් දන් බෙලෙන් හිමි සසුන් දිවියේ නිරත වේවා. සුදු අතින් සැරසිලා බැති සිතින් පේවිලා ඔබ අද මේ විහාරස්ථානයට පැමිණියා. ඉතින් මේ අවස්ථාවේදී අපේ ස්වාමින් වහන්සේට පිරිකර පූජා කරන අවස්ථාව සියලුම දෙනා නැවතත් සාධුකාර ලබා දෙන්න උන්වහන්සේ මේ ස්ථානයෙන් පිට වෙන තුරුම. ඒ වගේම තමයි මතක් කරන්නට ඕනේ හිඹුටුවැල්ගොඩ තරුණ කැල විසින් සංවිධානය කරලා තියෙනවා ගන්වතුරෙන් අවතැන් වූ අපේම ආදරණීය සහෝදර සහෝදරියන් ආදරණීය දෙමව්පියන් දූ දරුවන් වෙනුවෙන් මැනින් මාකටින්හි සතරසිංහ සහෝදරයෝ අනුග්‍රාහක දායකත්වය ලබා දෙමින් එළවලු පාර්සල් බෙදා දීම අපි සිදු කරනවා. අපි ටෝකන් කිහිපයක් ලබා දුන්නා ඔබට. ඒ ටෝකන් ලැබුණු සියලුම දෙනා මේ ස්ථානයට කලබලකාරීව නැතුව බොහොම හෙමින් ඇවිල්ලා මේ ස්ථානයේ රැඳී.